Yes yes, සුදු මූඩි රැප්. දන්නානේ. පිළියන්දල් ටු පෙරියමුල්ල. පුංචි මලෙත් පුංචි මලෙත් පුංචි මලෙත් අන්ධකාර නෑවේ. මොකද වෙන්නේ කොළඹ වෙපතු පදන මේ වාටුවට සෙලන මෙසී එනවා හයට බෙහෙත් දෙනවා ඇවිත් හිතට මුලින්ම බෙහෙත් දෙන්නේ හිතට පස්සේ ඉතුරු දෙකයි එකට අන්ධකාරයි රෑ එළි වෙනකන් ලේසර් එලි වටෙම වාට්ටු අංක 01 ඉරක් 1 4 මලියා යාළුවෝ ටිකයි මෙතන තමයි කරලා ඉන්නේ නතර. කෝට්ටිය ලෙඩ්ඩු ඇතුලේ ගෝතියෝ එළිය දීපන් වතුර. පොලින් ගැහිලා ෆෝකස් කරන් ඉන්නේ හිලෙන් දාන යතුර. බලන් ඉන්න මුට්ටිය කිරි යන්නෙම නෑ උතුර. උන් කුට්ටි කුට්ටි ගත්තම් බොලට ඉතුරු වෙන්නේ පතුර. හතුර කියලා පෙන්නුවේ බලන් උඹේ අතට දෙන්න කතුර. බැලු බැලුවත බලන් ඉන්න එපා යකෝ මතුර මතුර. උඹලට හරි යනකොට නිදිමත මට එනවා අතරින් පතර. ඔක්කොම දරවයෝ එකමුතු කළා පදනමේ කුණු හපර. උඹලා වැඩ කර ඉවර වුණාම කරපන් පේපර් හතර. පුංචි කාලේ ඉවර වෙලත් මොකද තාම ගෙදර. බෙහෙත් දෙනවා ඉවෙන් නර්ස්ලා ගන්න නෑ මනු ලොවෙන්. මගේ වාට්ටුවේ ස්පොන්ජ් බාත් දෙන්නේ කොළඹ කෙල්ලෝ දිවෙන්. ඩෙඩිකේටඩ් නර්ස් කෙනෙක් ලෙඩෙක් ගානේ ලෙඩ සුවෙන්. එල්ලි වෙනකොට නර්ස්ලා මාරු වෙලා කොල්ලෝ ඉන්නේ දුකෙන්. අල්ලපු වාට්ටු වල කබර ඩිස් කරනවා බාන එක බාර් එකට බාර් එකක් සෙකන්ඩ් වෙන්නේ නැති බාස් මා ළඟ. බාර්.